Welcome, this is Coadjit. එක දවසක් Play Store එකෙන් keyboard app එකක් install කරලා phone එක off කරලා යන්න ගියා. පස්සේ on කරලා password එක ගහන්න බැරි නම් keyboard එක වෙනස් වෙලා. black keyboard එකක් වෙනකොට තියෙන්නේ white keyboard එකක්. ඒ මාදිවට password එක කොච්චර type කරලා enter කරත් phone එක අරගන්න පුළුවන් උනේ නැහැ. මොකද password එක type කරලා enter කරපුවාම වැටෙන්නේ ඊළඟ line එකට. ඊළඟ line එකේ ඊළඟ line එකට ඊළඟ line එකට. ඔහොම line දිගටම ගියා. මෙතන ප්‍රශ්නේ තමයි අර download කරපු keyboard එක තමයි phone එකේ default keyboard එක හැටියට fix වෙලා තියෙන්නේ. What to do? ඔබටත් මේ වගේ ප්‍රශ්න ආවොත් මේ ප්‍රශ්نين ගැලවෙන්න තියෙන එකම මාර්ගය මේක තමයි. ඒ තමයි save mode. මොකක් හරි Play Store එකෙන් download කරන app එකක් යම්කිසි කරදරකාරී වාතාවරණයක් ඇති කරනවා නම් එය අයින් කරලා දාන්නට, deactivate කරගන්නට, disable කරලා දාන්න පුළුවන් එකම විදිය තමයි save mode. save mode වලදී සිදුවන්නේ ඔයා phone එක ගන්නකොට, කඩෙන් ගන්නකොට phone එකේ මොන apps ද වැඩ කරේ? ඒ කියන්නේ system app. system app හැරුණකොට ඊටු සියලුම app deactivate. ඒ කියන්නේ third party apps disable කරලා දාන එක තමයි කරන්නේ. මේක phone එකේ සැඟවිලා තිබෙන settings එක. uninstall කරන්න බැරිය phone එක on කරනකොට මැදට find app එකේ අර keyboard එක වගේ. මේ සියල්ලම අයින් කරලා දාන්න හොඳම විදිය තමයි save mode. ඒ වගේම තමයි සමහර ඔයාගේ phone එකට spy app එකක් install වෙලා නම් ඒ app එක disable කරන්න මේක තමයි හොඳම මාර්ගය. save mode වලදී ඔයාලට internet activate කරගන්න පුළුවන්. cellular, Wi-Fi. නමුත් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ system app පමණයි. අපි දැන් බලමු කොහොමද save mode on කරන්න කියලා. ඉස්සෙල්ලාම ඔයාගේ phone එකේ power key එක press කරගෙන ඉන්න. එතකොට ඔයාලට දකින්න පුළුවන් power off, restart. ඒකේ power off කියන icon එක long press කරන්න. ඊට පස්සේ message එකක් නැත්තම් save mode කියලා icon එකක් එයි. ඒක tap කරන්න. ඊට පස්සේ ඔයාගේ phone එක restart වෙනවා. සාමාන්‍ය විදිහටම පිවිසෙන්න. ඔයාලට පිවිසුණායින් පස්සේ බලා ගන්න පුළුවන් Play Store එකෙන් install කරපු සියලුම app අලු පාටට හුරු පාටක් තමයි තියෙන්නේ. නැවත ඔයගොල්ලන්ට සාමාන්‍ය තත්ත්වයට ගන්න ඕන නම් නැවත ෆෝන් එක රීස්ටාර්ට් කරන්න වෙනවා. සමහර විට save mode option එක icon එකක් විදිහට දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් message එකක් විදිහට දෙන්නත් පුළුවන්.